අයිබෝන් කියලා පිළිගන්නවා සිලොන් ෆිෂර්මන් YouTube channel එකට ඔයගොල්ලෝ හැමදෙනාම අතරම මම මේ channel එකෙන් බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලන්ට කොහොමද කියලා වෙලා මේ ෆිෂින් කරන්නේ එතකොට ඒක හොබි එකක් වශයෙන් ඇත්තටම කරගෙන යනකොට කොහොමද මේ දේවල් ගැට දාන්නේ කොහොමද එතකොට මේ දේවල් අඳුරගන්නේ කොහොමද කොයි වගේ තැන් වලටද ඔයගොල්ලෝ යන්න ඕන ෆිෂින් කරන්න මොන වගේ වෙලාවල් වලදීද මොන වගේ බඩුද පාවිච්චි කරන්නේ ඉතින් මේ හැම දෙයක් ගැනම මුලින් ඉඳලම ඔයගොල්ලන්ට එක්ක බෙදා හදා ගන්න තමයි බලාපොරොත්තු වෙන්නේ ඉතින් එහෙනම් වැඩි කතා නැතුව වැඩිට බයමු. දැන් අපි යන්න හදන්නේ කිතුල් පිත්ත කපා ගන්න. කිතුල් පිත්ත තමයි ඒ දවස්වල ඉඳලම පාරම්පරික අපේ මුතුන් මිත්තෝ ඉඳලම රොඩ් එකක් විදියට මාළු අල්ලන්න පාවිච්චි කරේ. ඊළ බලමු. ඇත්තටම යන්න තියෙන නම් කැලේ මැද්දේ. මොකද සාමාන්‍යයෙන් කිතුල් ගස් හැදෙන්නේ කැලෑවල තමයි. මෙන්න තියෙනවා කිතුල් ගහ. මේ තියෙන කිතුල් ගහ මේක තමයි සයිස් එක. මොකද අපිට ඕන හොඳ ශක්තියට තියෙන ඒ වගේම මහා ලොකුවට නැති පිත්තක් හදාගන්න. මොකද බර ගැන අපි හිතන්න එපා. එහෙනම් කපගමු. දැනට අපිට දෙයක් ඇති. අයියා. මෙදින අපි කපාගෙන ආපු කිතුල් පිත්ත. මේක සුද්ධ කරගන්න ඕන මේ අග පැත්තේ ඉඳලා අනිත් පැත්තට. මොකද නැත්තම් එහෙම මේක තුවාල වෙන්න පුළුවන්. අන්තිම කෙරවල කපා ගන්න නැතුව තියාගන්න එක තමයි අපිට හොඳ. මේ තියෙන අපි කපාගෙන ආපු කිතුල් පිත්ත. දැන් මේක අපි බලමු කොහොමද කියලා හරියට සුද්ධ කරගන්න. මෙන්න මේ විදිහට මේ තියෙන කෙරවලවල් හිමීට සුද්ධ කරගන්න ඕන අර පිටිපස්සේ ඉඳලාම ඉස්සරහ පැත්තට. මොකද හේතුව නැත්තම් එහෙම අපේ ලයින් එක වැදිලා ඉවරලා ඇත්තටම තුවාල වෙන්න පුළුවන් නිසා. ඒක නිසා පරිස්සමට මේ කෙරවලවල් ගැට්ටක් විදියට හිටින්නේ නැති විදිහට මෙන්න මේ විදිහට මේක සුද්ධ කරගන්න ඕන. ඉතින් පොඩක් සියුම්ම කරන්න ඕන වැඩක් මේක ඇත්තටම මේ විදිහට මේ විදිහට අන්තිම වෙනකම්ම හිමීට තුවාල වෙන්නේ නැති වෙන්න සුද්ධ කරගන්න එක තමයි හොඳ. මොකද එතකොට තමයි මේක ඇත්තටම හොඳට නැවුම් දෙන්නේ. මේ අන්තිම කෙරවල ඇත්තටම මේ විදිහට තියා තියන්න ඕන අපි මේක හොඳටම ඩ්‍රයි වෙනවා. මොකද ඒ සාමාන්‍ය සති 3ක් පමණ කාලයක් මද අවුවේ මේක වේලෙන්න ඕන. මේ තියෙන්නේ අර විදිහටම අපි මද අවුවේ සති 3ක් වේලගත්තු බිලිපිත්ත. මේ තියෙන මේ හැම දෙයක්ම හොඳටම දැන් හොඳටම වේලලා තියෙනවා. ඇත්තටම බර සෑහෙන අඩුයි. මේ තියෙන අන්තිම කෙරවල අපි අර කපා ගන්න නැතුව අන්තිමට ඉතුරු කරපු මේ ලීෆ් එක. ඉතින් මෙතන අන්තිම කෙරවලෙන් අපි කපා ගන්න ඕන. මේක හොඳටම වේලලා ඉවරලා අවසානයේ උනාට පස්සේ තමයි. දැන් බලන්න මේ කොච්චර නවන්නත් පුළුවන්ද කියලා. මේ විදිහටම තමයි මුළු පිත්තම මේ විදිහටම තියෙනවා. ඇත්තටම මීටර් 3ක් විතර දිගට තියෙනවා පිත්ත. ග්‍රෑම් 100ක් වගේ තමයි බර තියෙන්නේ. මේ දින අපේ පිත්තේ අන්තිම කෙරවල. මේක ඇත්තටම කීයකින් නැතුව අපි කතුරෙන් කපා ගන්නයි ඕන. මොකද අන්තිම කෙරවල කැඩෙන්නේ නැති වෙන්න මේ විදිහට කතුරෙන් කපා ගන්න. දැන් අපි බලමු කොහොමද මේකට ලයින් එක දාන්නේ කියලා. අංක 35 ගණකම. මේක මේ විදිහට මේ කැරල්ල පිටින්ම තියෙනකොට ලේසි ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට පොඩ්ඩක් ඇදලා ඉවරලා ඊට පස්සේ මේ විදිහට බේර ගන්නයි තියෙන්නේ. පොඩ්ඩක් ඉස්සරහට ඇද්දා. එතකොට එනවා මේ කෙරවල මේ කෙරවල ඇවිල්ලා මේ පැත්තේ
බේරගන්න ඇති. මේ තියෙන අපි මේ විදිහට බේරගත්තු පන්නේ. මේක මෙන්න මේ වගේ 4 ගුණයක් අපි ගන්න ඕන. හතරයි. මේ අන්තිම කෙරවලින් කපලා ඉවරලා දැන් පිත්තර කොහොමද ගැට ගන්න කියලා බලමු. අපි මේ ගත්තු පිත්ත දැන් මෙතනින් ගැට ගහගමු. එහෙනම් වට දෙයක් විතර දාලා ඊට පස්සේ මේ ගැටේ ගාවෙන් දෙපාරක් කරකව ගන්න ඕන. එතකොට මොකද ගැටේ ලිහෙන්නේ නැහැ. මේ විදිහට අරගෙන සාමාන්‍ය විදිහට දෙපාර තුන් පාරක් ගැට දා ගන්න. ඉතින් ගැට දාගත්තු පිත්ත මේක දුර නැතුව මෙන්න මේ විදිහට ළඟින් අගට යනකම්ම උතා ගන්නවා. මොකද ඒකෙන් තමයි මේ කෙරවලේ ශක්තිය හොඳට රඳා පවතින්නේ. අන්තිම කෙරවලටම එන තැනදී අපි මෙන්න මෙතනින් නවත්තලා මේ තියෙන ගැටේ ගාවෙන් වට දෙයක් විතර ගැට ගහ ගන්නවා. මේ විදිහට දෙපාරක් විතර ගැට දා ගන්න. එතනින් ගැට දාලා නැවත වතාවක් මේ විදිහට අන්තිම කෙරවල වෙනකම් ඇවිල්ලා මෙන්න මෙතනින් අර වගේම ගැට 3ක් විතර දාගමු. අංක 13 කට්ට. මේ දැන් අපි රොඩ් එකේ ගැට ගහගත්තු ලයින් එකේ අන්තිම කෙරවල මේ විදිහට දෙකට නවලා මෙන්න මේ විදිහට අල්ල ගන්නවා. මේ විදිහට අල්ලලා මෙන්න මේ විදිහට තියලා බිලි කට්ට ගාවෙන් මෙන්න මේ අන්තිම කෙරවල මෙන්න මේ විදිහට මේකේ වට 5ක් 6ක් උතා ගන්නවා. මෙන්න මේ විදිහට. මේ විදිහට උතාගෙන ඉවරලා මෙන්න මේ විදිහට නැවතත් අල්ලගෙන ඉවරලා මෙන්න මේ දාපු පුඩේ එහා පැත්තේ ඉනිත් කෙරවල දා ගන්නවා. එහෙම දාලා ඉවර වෙලා මෙන්න මේ විදිහට අල්ලගෙන මේ පැත්තේ නූල හිමීට මෙන්න මේ විදිහට ඇද ගන්නයි ඕන. එහෙම ඇදගෙන දැන් මෙහෙම අතහැරලා මෙන්න මේ විදිහට හයියෙන් මේක තද කරගන්නවා. ඊට පස්සේ අඬුවෙන්ම මෙහෙම අල්ලලා මෙන්න මේ විදිහට අන්තිම කෙරවල වෙනකන් අරගන්න. දැන් මේක හොඳට ශාප ශක්තියට තියෙනවා. දැන් මේ වැඩි කොටස මෙන්න මේ විදිහට කපා ගන්න. දැන් අපි බලමු කොහොමද බොරුවක් හදාගන්නේ කියලා. මේ තියෙන්නේ ඊයන් කෑල්ලක් මේක හොඳට තලා ගන්නවා. මේ තියෙන්නේ අපි හොඳට තලාගත්තු ඊයන් කෑල්ල. මේක මෙන්න මේ විදිහට හරි හදරස් වෙන විදිහට කපාගෙන ඉවරලා මේ තියෙන්නේ කට අමුණපු ලයින් එක. මේකේ ඉඳලා හරියට අඩි 1මාරක් විතර තියලා මෙන්න මේක මේ විදිහට පතුරු කෑල්ලක් වගේ හිටිනසේ මෙන්න මේ විදිහට හොඳට අමුණ ගන්නවා. මෙන්න මේ වගේ. දැන් අපි බලමු කොහොමද කියලා ඉපියාවක් හදාගන්නේ. මේ තියෙන අපි ඒකට ගත්තු පොඩි රිජිෆෝම් කෑල්ලක්. මේක සාමාන්‍යයෙන් මෙන්න මේ තරම් වෙන්න
මෙන්න මේ වගේ වෙන්න කපාගෙන ඊට පස්සේ වැලි කඩදාසියක් අරගෙන මෙන්න මේ විදිහේ රවුම් වෙන්න හොඳට ගා ගන්නවා. දෙපැත්ත උල් කරගෙන මැද්ද රවුම් විදිහට තමයි තියාගන්න ඕන. මෙතින් දැන් අපි හදාගත්තු ඉපියාව මෙන්න මේක මේ විදිහට පොඩ්ඩක් මැද්දෙන් පොඩි කැපුමක් දාලා අපි බරුව දාගත්තු තැන ඉඳලා අනිත් පැත්තට මෙන්න මේ විදිහට මැද්දට දාලා ඉවරලා මේක මේ විදිහට ගැට ගහ ගන්නයි ඕන. මේ විදිහට මේක හොඳින් ගැට ගහ ගන්න ඕන. මේ විදිහට ගැට ගහගත්තට පස්සේ අනවශ්‍ය කොටස් මෙන්න මේ විදිහට කපලා අපි දැන් යන්නේ අපි හදාගත්තු පිට කොම්ද කියලා බලන්න. එහෙනම් try කරලා බලමු. කපු ඇන්දි ඔයගොල්ලෝ තාමත් අපේ සිලොන් ෆිෂර්මන් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේ මෙතනම තියෙන bell notification එක click කරොත් ඔයගොල්ලන්ට අපි දාන videos අලුත්ම දාන ඒවා ඒ වෙලාවෙම බලා ගන්න පුළුවන්. එහෙනම් නැවතත් අලුත්ම වීඩියෝ එකකින් අපි හම්බෙමු. එතකම් bye.